දූල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ කතුරුමුරුංග කොළ මැල්ලුමක්. මේ කතුරුමුරුංග කොළ කටේ උස්නට කට පැලුනහම කෑවහම හොඳ වෙනවා. මේ බඩේ උස්නෙත් අඩු වෙනවා. ඒවට හොඳයි කතුරුමුරුංග. ගෙදර ගහෙන් මේ ගහක් මේ තියෙනවා. ඒ ගහෙන් තමයි මේ කතුරුමුරුංග කොළ කඩාගත්තේ මම දැන්. අපි එහෙනම් ඒකට අවශ්‍ය මොනවද කියලා බලමු. කතුරුමුරුංග කොළවල සමහරක් ඒ වගේ පණුවෝ ඉන්නවා. මෙහෙම අත ගාලා සුද්ධ කරලා බලන්න පණුවෝ ඉන්නවද කියලා. පණුවෝ නැත්තම් මොහොම හූරලා දාන්න. කතුරුමුරුංග කොළ ලියනකොට මෙන්න මේ විදිහට හීනට ලියා ගන්න. ගොඩක් දෙනකොට හීනට ලියන්න බෑ. ඒ වුණා කොහොම හරි හීනට ලියා ගන්න. අපි එහෙනම් කතුරුමුරුංග මැල්ලුමට උවමනා දේවල් මොනවද කියලා බලමු. මේ හීනෙට ලියාගත්ත කතුරුමුරුංග ටික, හීනියට ලියාගත්ත අවමිරිස්, හීනියට ලියාගත්ත රතු ලුණු ගෙඩි 5ක් 6ක් විතර ලියාගත්තා. පුල් අහුරු 2ක් විතර අරගත්තා. අහුරු කියන්නේ මෙහෙම අහුරු 2ක් විතර අරගත්තා. රස පදමට ලුණු. පේනා සාදා ගන්න ආකාරය බලන්න. ඔලිම අමිරිස් ටික දාගත්තා. ඊළඟට රතු ලුණු ටික දැම්මා. අපි ඊළඟට ලුණු ටික දැම්මා. රස පදමට ලුණු තියෙන්න ඕනේ. මේ මැල්ලුමට පොල් දාගත්තා. සමහර අය මේ පොල් කහ දාලා කහ පොල් කරලා දානවා මැල්ලුම් වලට. මේ තව එකක් තමයි මේ මැල්ලුම් හරි ගසලා ලිපෙන් බෑවම පස්සේ දෙහි ඉස්ම ටිකක් දාලා ගන්නවා පංගු එක. දෙහි දානවා නම් අනිවාර්යයෙන්ම ලිපෙන් බාලා පොඩ්ඩක් වෙලා ගියන් පස්සේ ඕනේ දාන. නැත්තම් මේ මැල්ලුමට තියෙන යකඩ මැරෙනවා දෙහි මේ උණු එකපාරට දැම්මහම. සම්බල් වලට දෙහි දැම්මට කමක් නැහැ. ඒ සම්බල් ලිපේ තියන්න නැති නිසා මේක මැල්ලුමක්. මැල්ලුම ලිපේ තියෙන නිසා එච්චරම දෙහි අවශ්‍යයක් නැහැ. මම මැල්ලුම දැන් කවලම් කරනවා. මෙහෙම හොඳට කවලම් වෙන්න කවලම් කරන්න ඕන. දැන් අපි මේ මැල්ලුම ලිපේ තියාගන්න. ලුණු රසත් බලලා මලිනම් දාගන්න ලුණු ටිකක්. මට නම් මේ මැල්ලුමට ලුණු දැම්මේව ඇති. අපි දැන් මැල්ලුම ලිපේ තියාගන්න. කොළ මැල්ලුම හරි ගස්සලා අතින් පොඩි කරන්න පොල් දාලා. එතකොට මැල්ලුම කවලම් වෙලා හොඳට රස ගතියක් එනවා. ලිපේ තියලා කවලම් කරන්න වුණා මෙන්න මෙහෙම හැඳි මිටෙන් කවලම් කරගන්න. වැඩි ගින්දර දාලා මලවන්නේ නැහැ. මේක පොඩ්ඩක් රත් වුණාම ඇති. විනාඩි 2-3ක් විතර ගියන් පස්සේ අපි මේක බා ගන්නවා මේ මැල්ලුම. මැල්ලුම බාලා ඉවරලා හට්ටියම තියන්න ඕනේ භාජනයකට දාගන්න. ඒ මොකද පතුලේ රස්නෙට මැල්ලුම තව ටිකක් කර වෙන්න බලනවා. කරවීම අඩුවෙන් ඕනේ ගන්න. අපි එහෙනම් කතුරුමුරුංග කොළ මැල්ලුම හදලා ඉවරයි. කතුරුමුරුංග කොළ මැල්ලුම හදාලා ලිපෙන් බා ගන්නකොට මෙන්න මේ වගේ කොළ පාටට තියෙන්න ඕනේ මැල්ලුම. වහන්න ඕනෙත් නෑ. රත් වෙනකොට පොඩ්ඩක් කූරු ගාලා
චුට්ටක් වෙලා තිබිලා අරගන්න. විනාඩි 2-3ක් විතර තිබුණාම ඇති. මේ කොළ මැල්ලුම මේ විදියට ඕගොල්ලොත් හදලා බලලා එහි ඇති ගුණ දෝෂ මාහට කියන්න. තවත් මේ වගේ වීඩියෝ පටියකින් දූල පුතාලා පසුව හමු වෙමු. දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිට.